සුබ දවසක් කියලා පිළිගන්නවා යාළුවෝ හැමෝම අද ජනිත එක්ක ඉතින් එන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකේ මම ඔයගලන්ට අද කතා කරන්න යන්නේ කොහොමද රුපියල් 20000ට අඩුවෙන් හොඳ ලොකු වැඩ කරන්න පුළුවන් PC build එකක් කරගන්න කියලා. ඉතින් මම ඊට කලින් වීඩියෝ එකක් කරා i3 3rd gen PC build එක රුපියල් 27000කට හදන එකක්. ඉතින් ඔයාලට පුළුවන් මේ ඔයා වීඩියෝ එක බැලුවේ නැත්නම් පල්ලෙහා තියෙන description එකෙන් ගිහින් ඒ වීඩියෝ එක බලන්න. ඉතින් එහෙනම් අපි වැඩි කතා නොකරන් අපේ වීඩියෝ එකට හරි යාළුවනේ මගේ මේ PC build එක හදන්න මම තෝරගෙන තියෙන වෙබ්සයිට් එක තමයි බයිකෝරියා කියන වෙබ්සයිට් එක. ඉතින් ගොඩක් අය මේ වෙබ්සයිට් එක ගැන දන්නවත් ඇති. ඉතින් ඔයගොල්ලෝ මේ වෙබ්සයිට් එක ගැන දන්නේ නැත්නම් පල්ලෙහා තියෙන description එකෙන් ගිහින් මේ වෙබ්සයිට් එකට යන්න පුළුවන්. එහෙම නැත්නම් ඉතින් ඔයාලට කෙලින්ම Google එකේ search කරලා යන්නත් පුළුවන්. ඉතින් යාළුවනේ අපි මුලින්ම අපේ මේ PC build එකට processor එකක් තෝරගමු. ඉතින් යාළුවනේ මම මෙතන මේ මගේ මේ PC build එකට processor එක තෝරගන්න හිතුවා i-series එකේ processor එකට යන්නේ නැතුව. ඇත්තටම මේ processor විදිහට මම තෝරගන්න හිතුවා මේ Core 2 Quad කියන processor එක. ඉතින් ගොඩක් අය හිතන් ඉන්නේ මේ i-series එකේ processor වල ගොඩක් performance තියෙනවා කියලා. ඉතින් ඔයගොල්ලෝ දන්නේ නැතුව ඇති මේ Core 2 Quad කියන processor එක ඇත්තටම ඊට වඩා ගොඩක් performance තියෙනවා. සාමාන්‍යයෙන් ඉතින් i5 4 gen i3 7 gen එච්චරම ඉතින් මේකේ performance නෑ යාළුවනේ. උදාහරණයක් විදිහට කිව්වොත් මේක i3 3rd gen එකට වඩා ඇත්තටම ගොඩක් performance තියෙනවා. මොකද මම අත්දැකීමෙන් කියන්නේ මොකද මම මේ processor ටික කාලයක් පාවිච්චි කරලා තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේක Core 2 Quad Q 9550 processor එක. ඉතින් මේකේම තව processor එකක් තියෙනවා යාළුවනේ Core 2 Quad Q 6600 processor එක. ඒක රුපියල් 3700ක් වගේ වෙයි. ඇත්තටම යාළුවනේ මේකේ performance ගොඩක් තියෙනවා. ඔයාලට ඉතින් මේකේ බලා ගන්න පුළුවන් විස්තර ටික මේ processor එකේ තියෙනවා. ඉතින් යාළුවනේ මේකට ඔයගලන්ට මාස 3ක warranty එකක් හම්බ වෙනවා. ඇත්තටම යාළුවනේ මේ processor එක ඔයාලට සාමාන්‍යයෙන් i3 2nd gen 3rd gen එක මම එහෙමම දන්නේ නැහැ crash memory එක කොහොම හරි 8 වලට වඩා අඩුයි. ඉතින් යාළුවනේ මේ processor එකේ crash memory ඔයගලන්ට 8ම හම්බ වෙනවා. ඉතින් යාළුවනේ මේ processor එක ඇත්තටම ගොඩක් performance තියෙනවා. ඉතින් ඒ හින්දා මගේ මේ PC build එකට මම මේ processor එක තෝරගන්නම්. කැල් එකක් අරගෙන හරි යාළුවනේ ඊට පස්සේ අපේ මේ PC build එකට ගැලපෙන motherboard එකක් තෝරගමු. ඉතින් යාළුවනේ මේ processor එකට ගැලපෙන motherboard දෙකක් තියෙනවා. එක්කෝ G31 motherboard එක නැත්නම් G41 motherboard එක. ඉතින් යාළුවනේ මම මෙතෙන් තෝරගන්න හිතුවා G41 කියන motherboard එක. මොකද මේක G31 කියන motherboard එකත් ඉතින් ඔයාලට තෝරගන්න පුළුවන්. දෙකම මේකට support කරනවා. වෙනසකට තියෙන යාළුවනේ මේ RAM kit දෙක. මේකේ RAM එක ඇවිල්ලා මේ G31 board එකට support කරන DDR2 RAM. G41 board එකට DDR3 RAM support කරනවා. ඉතින් මේ DDR3 RAM support කරන එක ගන්න වාසියක් තමයි යාළුවනේ ටිකක් ස්පීඩ් තියෙනවා මේ DDR2 එකට සාපේක්ෂව. ඉතින් මම මේ G41 කියන motherboard එක තෝරගන්නවා. ඒක රුපියල් 3500ක් වගේ මුදලක් තමයි වෙන්නේ බයිකෝරියා කියන shop එකෙන් මාස 3ක warranty එකක් ඔයාලට හම්බ වෙනවා. ඉතින් හරි යාළුවනේ ඔයගලන්ට පේනවා මෙතන මගේ motherboard එකටයි processor එකටයි රුපියල් 7500ක් ගිහිල්ලා තියෙනවා. ඉතින් යාළුවනේ ඊට පස්සේ මම මෙතනින් ගිහිල්ලා RAM එකක් තෝරගන්නම්. ඉතින් මම ඔයාලට ඉස්සෙල්ලත් කිව්වා මේකට support කරන්නේ DDR3 RAM කියලා. ඉතින් මම මෙතන යාළුවනේ RAM එක විදියට තෝරගන්නේ 4GB RAM එකක් ගන්න හිතුවා. මොකද 2GB එකක් ගන්නට වඩා යාළුවනේ 4GB RAM එකක් ගන්න එක ඇත්තටම හොඳයි. මොකද ඔයාලට පස්සේ කාලෙක මේක 8GB කරගන්න පුළුවන් තව 4GB RAM එකක් ගාලා. මේක DDR3 RAM support කරනවා.
ඒකට මාස 3ක රෙන්ටි හම්බ වෙනවා යාළුවනේ. මේක රුපියල් 3300ක් වගේ මුදලකින් ඔයගලන්ට ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම මීට ටික දිනකට කලින් තවත් වීඩියෝ එකක් කරා i3 3rd gen PC build එකක් කරන විදිය. ඉතින් යාළුවනේ ඒකටත් මම මේ RAM එකමයි තෝරගත්තේ. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඔයාලට පුළුවන් පල්ලෙහාට තියෙන description එකෙන් ගිහින් මේ වීඩියෝ එක බලලා එන්න. ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට එතෙන්දි බලා ගන්න පුළුවන් මම මේ RAM එක ගත්තේ රුපියල් 2900ට. ඉතින් දැන් මේක රුපියල් 4400ක් වැඩි වෙලා තියෙනවා. ඉතින් යාළුවනේ ඇත්තටම මේ RAM එක ටිකක් දැන් ගණන් වැඩි වෙලා තියෙනවා. ඉතින් ඒත් මම මගේ මේ PC build එකට මේ RAM එක තෝරගන්නවා. මේක රුපියල් 3300ක් වගේ මුදලක් තමයි වෙන්නේ. හරි යාළුවනේ ඊට පස්සේ මම මේකට hard එකක් තෝරගන්නම්. ඉතින් යාළුවනේ මම මෙතන hard එක විදියට තෝරගන්නවා 500GB hard එකක්. මේ 500GB hard එක ඔයගලන්ට ඇත්තටම හොඳටම ඇති මම හිතන්නේ. සාමාන්‍යයෙන් 320කට වඩා නම් හොඳයි. ඉතින් 1TB hard එක නම් ටිකක් ගණන්. ඉතින් මේ 500GB hard එක තමයි සාමාන්‍යයෙන් හොඳ hard එක. ඉතින් ඇත්තට මේක ඔයාලට මේ hard එකෙන් ලොකු වැඩක් කරගන්න පුළුවන්. ඉතින් ඒ හින්දා මම මේ hard එකක් තෝරගන්නවා. ඒක රුපියල් 2900ක් වගේ තමයි වෙන්නේ. ඒකටත් මාස 3ක වොරන්ටි හම්බ වෙනවා. හරි යාළුවනේ ඊට පස්සේ අපේ මෙතන අන්තිමට මම තෝරගන්න හිතුවා මේකට පවර් සප්ලයි එක. පවර් සප්ලයි එක විදියට මම තෝරගන්න හිතුවා මෙන්න මේ normal power supply එක. මේක රුපියල් 1500ක් වෙනවා. ඒකටත් මාස 3ක වොරන්ටි හම්බ වෙනවා. ඉතින් යාළුවනේ ඔයගලන්ට වැදගත් දෙයක් කියන්න ඕනේ මේ power supply එක ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ i5 සාමාන්‍යයෙන් හොඳ රුපියල් 50000ක විතර හොඳ PC build එකක් කරලා සාමාන්‍යයෙන් හොඳ 2GB විතර VGA කාඩ් එකක් ගහලා නිකන් වෝට් 450 320 වගේ නිකන් power supply එකක් ගහලා දානවා. ඉතින් යාළුවනේ ඊට පස්සේ ඔයගොල්ලෝ දන්නවද මොකක්ද වෙන්නේ කියලා? ඔයගොල්ලන්ගේ මෙතන power supply එකක් පිච්චිලා ඔයගොල්ලන්ගේ motherboard එකටත් හානි වෙන්න තියෙන ටිකට ගොඩක් වැඩි. ඉතින් ඔයගොල්ලන්ට කියන්න ඕනේ ඔයගොල්ලෝ මේ PC build එකක් කරද්දී ගොඩක් අය අමතක කරනවා මේ power supply එක. ඉතින් ඔයගොල්ලන්ට කියන්න ඕනේ ඔයගොල්ලෝ ගණිතය හොඳ power supply එකක් තෝරගන්න. සාමාන්‍යයෙන් 500GB 500 watt වගේ power supply එකක් හොඳටම ඇති. සාමාන්‍ය 1GB VGA කාඩ් එකක් ගහලා ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් ගේම් ගහන්න පුළුවන්. ඉතින් මේ 500 එකක් රුපියල් 1500ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මේ power supply එකේ watt ගණන් මෙතන පෙන්නලා නැහැ. ඉතින් ඔයාලට ගිහින් ගන්න පුළුවන් මේ වගේ power supply එකක්. ඉතින් මම මේ power supply එක මෙතෙන්ද තෝරගන්න රුපියල් එකේ 1500ක් වෙනවා. ඒකට මාස 3ක වොරන්ටි හම්බ වෙනවා. හරි යාළුවනේ දැන් අපේ PC build එකේ ඇතුළත කොටස් ඔක්කොම ටික තෝරගෙන ඉවරයි. ඊට පස්සේ යාළුවනේ මම මේක තෝරගන්න හිතුවා මේකට කේසින් එක තෝරගන්න හිතුවේ වෙන වෙබ්සයිට් එකකින්. ඉතින් යාළුවනේ මම මේකේ කේසින් එක තෝරගන්නේ මේ Nexcom කියන වෙබ්සයිට් එකෙන්. ඔයාලට මේකේ කේසින් වලට ගිහින් බලා ගන්න පුළුවන් එක එක જાතියේ කේසින් තියෙනවා. ඉතින් මම මෙතන මේ බජට් එකට අඩු PC build එකක් කරන හින්දා මේකට තෝරගන්නවා කේසින් එක මෙන්න මේ normal කේසින් එක තෝරගන්නවා. ඉතින් ඔයගලන්ට මෙතන මේ කේසින් එකක් පේනවා මේක ඉතින් හරි යාළුවනේ ඔයගලන්ට මේ කේසින් එක රුපියල් 3500ක් වගේ මුදලකට ගන්න පුළුවන් මේ Nexcom කියන එකෙන්. ඉතින් ඔයාට තව මේ වගේ කේසින් ගොඩක් තියෙනවා බලා ගන්න. ඉතින් ඔයගලන්ට කැමති කේසින් එකක් තෝරලා ගන්න පුළුවන්. ඉතින් මගේ මේ PC build එකට මම මේ කේසින් එක තෝරගන්නවා. මේක රුපියල් 3500ක් වගේ තමයි වෙන්නේ.
හරි යාළුවනේ ඔයගලන්ට පේනවා මම මගේ මේ PC build එක රුපියල් 18700ක් වගේ මුදලකට හදලා ඉවර කරා කියලා. ඉතින් යාළුවනේ මේ PC එකෙන් ඔයගලන්ට ගොඩක් වැඩ කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් VJ එකක් ගැහුවොත් එහෙම ඔයගලන්ට හොඳ ගේම් ටිකක් ප්ලේ කරගන්නත් පුළුවන්. ඉතින් දැනටත් මේකේ ඔයගලන්ට හොඳ ගේම් ටිකක් ප්ලේ කරගන්න හැකියාව තියෙනවා. ඔයාට මේකේ ගහන්න පුළුවන් සාමාන්‍යයෙන් මං ඔය ප්‍රොසෙසරේ තියෙන දවස්වල ගැහුවා මොඩර්න් වෝෆියා ගැහුවා ෆ්‍රී ෆයර්ත් ගැහුවා VJ කාඩ් එකක් නැතුව. ඔයාට සාමාන්‍ය මේකට GTX 550 Ti වගේ කාඩ් එකක් ගත්තොත් GTA 5 ඒ වගේ ලොකු ගේම් වුණත් සාමාන්‍ය හොඳට ප්ලේ කරගන්න පුළුවන් මේ ප්‍රොසෙසරෙන්. හරි යාළුවනේ ඉතින් අදට මම මගේ මේ වීඩියෝ එක ඉවර කරනවා. ඉතින් ඔයගොල්ලෝ තාම මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම රතු පාට subscribe button එක ඔයගොල්ලෝ subscribe කරන්න. ඉතින් ඔයගොල්ලන්ට මම දැන් ඉස්සරහට දාන වීඩියෝ ඔයගොල්ලෝ ළඟටම ගෙන්න ගන්න ඕන නම් එහා පැත්තේ තියෙන bell icon එක click කරලා තියාගන්න. ඉතින් ඔයගොල්ලන්ගේ යාළුවෙකුටත් මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතනවා නම් share කරන්න, like කරන්න.